ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ SL Theekshana Max YouTube channel එකත් එක්ක. මම කලින් 1xBet Aviator game එක ගැන වීඩියෝස් කිහිපයක් අරගෙන ආවා. ඒ වගේම සිග්නල් ගෲප් එකක් ගැනත් මම ඔයාලව දැනුවත් කරා. ඒ වීඩියෝස් බලලා ඔයාලා අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයි කියලා හිතුණු නිසා මම ඒ ගැන ඔයාලට ආයෙමත් අද මතක් කරේ. චැනල් එකට අලුත් කෙනෙක් නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙන්න. අද වීඩියෝ එක සිග්නල් ගෲප් එකක් ගැන නම් නෙවෙයි. අද මම කතා කරන්න යන්නේ ඇවියේටර් ක්‍රෑෂ් වගේ ගේම්ස් වලට බෙට් කරලා ලොස්ට් වුණ ඔයාට ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් ක්‍රමයක්. හරි. ඔයාට මම මේ ගැන පොඩ්ඩක් පැහැදිලි කරන්නම්. ඔයාලා දැනටමත් දන්නව ඇති ප්‍රොමෝ කෝඩ් එකක් කියන්නේ මොකද්ද කියලා. හැබැයි කිසිම අයිඩියා එකක් නැති කෙනෙකුට පැහැදිලි වෙන්න ඕන නිසා මම මේක පැහැදිලි කරන්නම්. ඔයාට ප්‍රොමෝ කෝඩ් එකක් දැනටම තියෙනවා කියලා හිතලා ඉස්සරහට වීඩියෝ එක බලන්න. ඔයාට කරන්න තියෙන්නේ මේ ප්‍රොමෝ කෝඩ් එක ඔයාගේ යාළුවන්ට නැත්තම් සෝෂල් මීඩියා වල ෂෙයා කරලා ඔයාගේ ප්‍රොමෝ කෝඩ් එකෙන් වෙනත් අයව මේ සයිට් එකට ජොයින් කරගන්න. මේ සයිට් එක කියලා මම අදහස් කරේ 1xBet site එක. එතකොට එයාලගේ ඩිපොසිට් වලින් වගේම එයාලා ලොස්ට් වෙන මුදලින් කොටසක් ඔයාලට ගන්න පුළුවන්. ඒක කමිෂන් එක 40%ක් එහෙමත් නැත්නම් 25ක් වෙන්න පුළුවන්. මේක තමයි මේ ප්‍රොමෝ කෝඩ් එකෙන් සරලව වෙන්නේ. මේ වැඩේ කරගන්න ඔයාලට පාර්ට්නර් ඇකවුන්ට් එකක් අවශ්‍ය වෙනවා. ඔයාට පාර්ට්නර් ඇකවුන්ට් එකක් නැත්තම් කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ ප්‍රොමෝ කෝඩ් එක ඔයාලට කිසිම මුදලක් වියදම් කරන්නේ නැතුව නොමිලේම හදාගන්න පුළුවන්. මේකට ඔයාලට කරන්න තියෙන්නේ මම ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම කමෙන්ට් සෙක්ෂන් එකේ පින් කමෙන්ට් එකේ තියෙන නම්බර් එකට WhatsApp message එකක් දාලා ප්‍රොමෝ කෝඩ් එකක් හදලා දෙන්න කියන්න විතරයි. එතකොට ඒ ඇඩ්මින් ඔයාලට මේ වැඩේ වෙන විදිය ගැන පැහැදිලි කරලා ඔයාලට ප්‍රොමෝ කෝඩ් එකක් සාර්ථකව හදලා දෙයි. මේක තමයි ඔයාලට ප්‍රොමෝ කෝඩ් එකක් හදාගන්න තියෙන සාර්ථකම සහ ලේසිම ක්‍රමය. හරි. ඒ වගේම ඔයාලට මම මේ දෙන ඇඩ්මින්ගේ නම්බර් එකට මැසේජ් එකක් දාලා ඇවියේටර් ගේම් එකට සිග්නල් ගෲප් එකක් ඕන නම් ඒ ඇඩ්මින්ගෙන් ලින්ක් එක ඉල්ල ගන්නත් පුළුවන්. හරි. වීඩියෝ එක හොඳයි නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝ එකට කමෙන්ට් එකක් දාගෙන යන්න. අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු..